ආයිබෝවන් අපි ගොඩක් දවසකට පස්සේ තමයි හම් වෙන්නේ. අද මගේ රෙසිපි එක තමයි රසම රස chocolate brownies. ඕගොල්ලන්ට රෙසිපි එක පහළ description box එකකින් බලා ගන්න පුළුවන්. මුලින්ම වතුර ටිකක් හොඳින් බොයිල් කරගෙන එම බොයිල් කරගත් වතුර භාජනය උඩින් බටර් සහ ඩාර්ක් චොකලට් සහිත භාජනය තියාගෙන හොඳින් මෙල්ට් කරගන්න. දැන් සීනි සහ බිත්තර එකට දමාගෙන මීඩියම් ස්පීඩ් එකේ විනාඩි 2ක් පමණ හොඳින් බීට් කරගන්න. පසුව වැනිලා තේ හැන්දක් එකතු කරගන්න. ඉන්පසු මෙල්ට් කරගත් බටර් සහ චොකලට් මිශ්‍රණයට එකතු කරගන්න. ඕගොල්ලෝ දැන් පිටි ටික හලාගෙන ලුණු ස්වල්පයක් සමග මිශ්‍රණයට එකතු කරගන්න. ඕගොල්ලෝ කැමති නම් මේ ආකාරයෙන් කුඩු කරගත් hazelnuts ටිකක් brownies වලට එකතු කරගන්න පුළුවන්. දැන් සෙල්සියස් අංශක 180කට රත් කරගත් oven එකක විනාඩි 25-35 අතර බේක් කරගන්න. මේ chocolate brownies vanilla ice cream ටිකකුත් එක්ක අතුරුපසක් විදියට ගොඩක් රසයි. ඕගොල්ලොත් පවුලේ අයත් එක්ක රස විඳින්න. එහෙනම් අපි තවත් අලුත් රෙසිපි එකකින් ඉක්මනින්ම හම්බෙමු. සුබ දවසක්.